ඒ මේ මාත් කෑල්ල මොන ගන්නද? ආය අහන්න දෙයක්ද බං? අර කූඩයක් අරන් ඇවිල්ලා ඇති වෙනකන් දාගන්න. ඇති වෙනකන් කියන්නේ මේවට කවුද සල්ලි දෙන්නේ? ඔයා ඉතින් මට ලැජ්ජා කරන්න එපා. ආ ඉතින් වෙන කවුද බං? වෙන කවුද සල්ලි දෙන්නේ? අඩේ සිරා නේ. මේ මං ටිකක් දාගන්නම් එහෙනම් ඈ. දෝ නියමයි ඈ. පිස්සු නේ ඉතින්. එතකොට මගේ ගාන කීයද නංගි? සර්ගේ ගාන 25,000යි. මේ සල්ලි? උඹට පිස්සුද? යකෝ මෙච්චර බඩු ගොඩකට මේ මං මොකටද ගෙවන්නේ? එහෙනම් ඉස්සෙල්ලා මං කවුද දෙන්නේ කියලා බං වෙන කවුද කිව්වේ? උඹට කිව්වේ නෑනේ මං දෙනවා කියලා. මං කිව්වේ වෙන කවුරු හරි දෙයි. වෙන කවුරු හරි හොයාගන්න. උඹට පිස්සුද බං? මේ බලපන් තොටත් වඩා ලොකු.